හරි. ආයිබෝන් හැමෝටම. ඉතින් අද පොඩි ඔයාලට announcement එකක් දෙන්න හිතුවා අපේ අලුතින් පටන් ගන්න beginner level guitar class එක ගැන. ඉතින් මේ class එක ඔයාලට බිඳු ඉදම්ම guitar ඉගෙන ගන්න අපි develop කරපු online class එකක්. ඉතින් මේකේ duration එක මාස 3යි. තියෙන්නේ සෙනසුරාදා රෑ 9:30 ඉඳලා 11 වෙනකම්. මේකදී අපි cover කරනවා මූලික සංගීත සිද්ධාන්ත. මොනවද මූලික සංගීත සිද්ධාන්ත? musical alphabet. එතකොට musical alphabet එකේ notes හැදෙන්නේ කොහොමද? එතකොට ඒ notes උපයෝගී කරගෙන scales develop කරගන්නේ කොහොමද? scale එක කියන්නේ මොකද්ද? major scale එක කියන්නේ මොකද්ද? chord එකක් හැදෙන්නේ කොහොමද? අන්න ඔය වගේ කතාන්දර. ඊට පස්සේ time signatures rhythm එක කියන්නේ මොකද්ද? rhythm එක groove එක කියන්නේ මොකද්ද? අන්න ඔය වගේ මාතෘකා කීපයක් ගැන තමයි මේ theory session වලදී කතා කරන්නේ. ඊට පස්සේ practical session එකට ආවම මුලින්ම ඔයාලට finger exercise මම දෙනවා. ඒකෙදි කොහොමද මේ හරි ටෙක්නික් එකට අත තියාගන්නේ? හරියට පික් එක අල්ලගන්නේ කොහොමද? හරියට පික් එකෙන් ගන්න නැතුව නම් ඔයගොල්ලෝ මේ විදිහට අතින් විතරක් ස්ට්‍රමින් කරනවා නම් කොහොමද මේ hand position එක තියාගන්න ඕනේ? ඔය වගේ කතන්දර ටිකක් කතා කරනවා. ඊට පස්සේ කතා කරනවා open chords. ඊට පස්සේ bar chords අල්ලන්නේ කොහොමද? ඊට පස්සේ මේ අතර ඉක්මනට change වෙන්නේ කොහොමද? ගොඩක් කාට තියෙන ප්‍රශ්නයක් තමයි මේ chords අතර මාරු වෙන්න හරි අමාරුයි. ඒකට පොඩි එක්සර්සයිස් ටිකක් තියෙනවා සහ ඔයාලගේ කැපවීම ඉවසීම තියෙනවා නම් ඉක්මනට ඔයාලට ඒවා ඔළුවට දාගන්න පුළුවන්. හරි. ඉතින් මේ සම්බන්ධයෙන් අපේ ක්ලාස් එකේදී කතා කරනවා. ඊට පස්සේ දැන් ක්ලාස් එක වෙන්නේ මෙහෙමයි. තවත් දෙයක් තියෙනවා ක්ලාස් එකේදී ඔයගොල්ලෝ වෙන එක ක්ලාස් එකකදීත් කතා කරන්නේ නැති දෙයක් තමයි ගිටාර් එකක් කොහොමද හරියට මේන්ටේන් කරගන්නේ. ඔයගොල්ලෝ ගාව ලීඩ් ගිටාර් එකක්. ඒ ගිටාර් කියලා જાතියක් නැහැ. ඉලෙක්ට්‍රික් ගිටාර් එකක්. එතකොට ඇකෝස්ටික් ගිටාර් එකක්, ක්ලාසිකල් ගිටාර් එකක්. මේ මොකක් තිබ්බත් මේක හරියට මේන්ටේන් කරගන්න කොහොමද? නැත්නම් ඔයාලා සමහර ගිටාර්ස් ඇති නිකන් දුන්නා වගේ මෙන්න මේ ස්ට්‍රින්ග්ස් ඇති. මේ ස්ට්‍රින්ග් එකත් අද කරන්න සෑහෙන කීමක් දෙන්න ඕනේ. ඉතින් මේ වගේ ගිටාර් එකේ ෆෝල්ස් මේවා කොහොමද හදාගන්නේ? ගිටාර් හරියට මේන්ටේන් කරගන්න කොහොමද? ගිටාර් එකේ සද්දේ හරියට හදාගන්න කොහොමද? ඉතින් මේවා සම්බන්ධයෙන්ත් අපි ඔයාලට කියලා දෙනවා. වෙනම තියරි එහෙම නැත්නම් ටෙක්නිකල් දේවල් සම්බන්ධව ඔයාලට අපි කියලා දෙනවා. ඉතින් මේ ඔක්කොම අඩංගු කෝස් එකේ ෆුල් පේමන්ට් එක මාස 3ේම ෆුල් පේමන්ට් එක රුපියල් 5000යි. ඔයාලට ජොයින් වෙන්න ඕන නම් මේ දාලා තියෙන නම්බරයකට කෝල් එකක් දෙන්න. අපි වැඩි විස්තර කතා කරමු. මේ සෙනසුරාදා තමයි ක්ලාස් එක පටන් ගන්න. එහෙනම් ජය වේවා.